අඬන්න එපා බබා, අඬන්න එපා. මං නැති වුණාට පස්සේ මගේ ෆෝන් එකයි මගේ ලැප්ටොප් එකයි ඔක්කොම කුඩු කරලා විනාශ කරලා දාන්න හොඳද? හොඳද? මට පොරොන්දු වෙන්න. ඔයා ඔය නෑදෑ වෙන පොඩි උන්ට එහෙම දෙන්න යන් එපා හොඳේ ලැප්ටොප් එකයි ෆෝන් එකයි. මොනවද අනේ ඔයා මේ කියන්නේ? ඔයා නැතුව මට මොන ලැප්ටොප් ෆෝන් අනේ? මේ ඔයා පාවිච්චි කරන්නත් එපා හොඳද? විනාශ කරලාම දාන්න. මට පොරොන්දු වෙන්න. පොරොන්දු වෙන්න. මොනවද අනේ ඔයා මේ කියන්නේ? අනේ අහන්නකෝ මේ මගේ ඇඳුම් ඒව නම් ඔය කාට හරි දුන්නට කමක් නෑ හොඳද? මගේ ඔය ඇඳුම් සපත්තු ඒ ටික ඔක්කොම අහිංසක ළමයි ටිකට දෙන්න හොඳද? හරිද? කමක් නෑ ඒ ටික දෙන්න. ලැප්ටොප් එකයි ෆෝන් එක නම් දෙන්න එපා හොඳේ. මම නැති වුණාට පස්සේ මේ දේපළ ඔක්කොම ටික ඔයාට බබා හරිද? මං අන්තිම කැමැත්ත ලිව්වා ඒ ටික ඔයාට අයිති වෙන්න කියලා. මොනවද අනේ ඔයා නැතුව මට මොකටද අනේ ඕවා? නෑ ඉතින් මම නැතත් ඔයා ඔයාගේ ජීවිත ගමන ඉස්සරහට යන්න එපා බබා. එතකොට කරදරයක් වෙන්නේ නැති වෙන්න බබ් මේ දේපළ ටිකයි ඔක්කොම ටික ඔයාට තියෙන්න ලියලා තියෙන්නේ හොඳද? පිස්සු කෙලින් ආන්නකෝ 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 දැන් මං මලාට පස්සේ කොහොමත් බැංකු ණය ඔටෝමැටිකලි කැපෙන්න ඉන්ෂුරන්ස් එකකුත් දාලා තියෙන හින්දා අවුලක් නෑ හොඳද? ඔයාට මේ දේවල් ටික භුක්ති විඳගෙන සැපේ ජීවත් වෙන්න තව කතාවකුත් කරගෙන අය. පිස්සු කතා කරන්න එපා හරිද? ඔයා මැරෙනවා නම් ඔයත් එක්ක මාත් මැරෙනවා. මේ පිස්සු නම් කතා කරන්න එපා හරිද? ඔයා දන්නේ නෑ මගේ හැටි. ඉඳකින්වත් මැරිලවත් නිදහසේ ඉන්න නෑනේ මගුල. ඒකත් එනවලු පස්සෙන්. මේ ගෙයක් දොරක් බලාගෙන හිටියනම් මොකද මගුල? ඒ මගේ කරුම ඉතින් ඒකත්.